දැන් මේ තරගයේ ජයග්‍රහණයක් පිළිබඳව සිතනවා නම් මේ පිතිකරුවන් එකේ ලකුණු වලට වඩා විශාල පන්දු පහරවල් කරා යොමු විය යුතුයි නිසක වශයෙන්ම. ඈවර පහර එල්ල කරන ලොෆ්ටඩ් ඔන් ඩ්‍රයිව් පන්දු පහර ලකුණු 6ක් අත් කර ගන්නට සමත්කම් දක්වනවා. මේ තරම කඩා වැටී තිබූ ඉනිමට පිබිදීමක් එකතු කරන්නට සහ ජයග්‍රාහී බලාපොරොත්තු නතු කරන්නට හැකියාවක් තිබුණු පන්දු පහරක් එවර එල්ල කරේ දක්වන පිතිකරුවා. එම ලකුණු 6ත් සමග ලකුණු සංඛ්‍යාව ලකුණු 15ක් දක්වා ඉහළ යනවා. පන්දුවට පහර දෙන අණ්ඩලම DS කණ්ඩායමේ ලකුණු පුරුව දැන් අපට ක්‍රීඩා ලෝලී හිතවතුනි ලකුණු 15 සීමාවේ රැඳී පවතින මේ වන විට. ඈවර තාක්ෂණීය පහරක් තවත් ලකුණු 6ක් අත් කර ගන්නට සමත්කම් දක්වනවා. දැන් තෙවන පන්දු වාරයේ නිමාව දකින විට ලකුණු සංඛ්‍යාව ලකුණු 21ක් දක්වා ඉහළ යනවා. නොම්බර 3 පිතිකරුවා ලෙස ක්‍රීඩා පිටියට සම්බන්ධ වූ ක්‍රීඩකයා දැන් අපට ක්‍රීඩා ලෝලී හිතවතුනි අශාන් විශිෂ්ට පන්දු පහරවල් දෙකක් එල්ල කරමින් මේ තරගයට නැවතත් තම කණ්ඩායම අවතීර්ණ කරන්නට සමත්කම් දක්වා දක්වන පිතිකරුවා මොහමඩ් ආශික්ගේ අවසන් පන්දු දෙක තුළදී දැවැන්ත හයේ පහරවල් දෙකක් එල්ල කරමින්.